ආයිබෝවන් අපි අද රස නිවසින් ඉදිරිපත් කරන්නේ පොලොස් වලින් රසවත් කෑමක් සාදා ගන්න අයුරුයි. පොලොස් බයිට්. පළමුවෙන්ම අපි බලමු ඒ සඳහා අවශ්‍ය කරන දේවල්. පොලොස් ගෙඩියක් තම්බා ගන්න. එය වතුර බේරා හැර හොඳින් මෙරිපා ගන්න. ඉන්පසු සිහින්ව පොඩි කරන්න. ඒට කහ ලුණු මිශ්‍ර කරන්න. බෙදරත් බිත්තරයක්, කඩලපිටි ග්‍රෑම් 100ක්, බෙදරත් 3-5 කුඩු, තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැන්දක්, ලුණු අවශ්‍ය ප්‍රමාණ, බෙද ගැනීමට අවශ්‍ය තෙල්, ඒ වගේම සකසාගත් කඩලපිටි මිශ්‍රණය. මේ මිශ්‍රණය අප කලින් අලබෝල සාදීමේදී ඔබ වෙත ඉදිරිපත් කරලා තියෙනවා. එය අපේ කලින් වීඩියෝ එකට පෙන්වා දී ඇති. දැන් අපි බලමු සාදා ගන්නා පිළිවෙල. පළමුවෙන්ම තම්බා පොඩි කරගත් පොලොස් ටිකට අපි කඩලපිටි ග්‍රෑම් 100 එකතු කර ගනිමු. මෙසේ හොඳට මිශ්‍ර වූ පසු එයට බෙදපු 3-5 කුඩු මිරිස් කුඩු එකතු කරන්න. ලුණු කුඩු එකතු කිරීමේදී ප්‍රවේශම් වන්න අපි පොලොස් වලටත් ලුණු කහ මිශ්‍ර කරලා තියෙන්නේ. ඒ නිසා ලුණු රස පදම බලලා දාගන්න. ඉන්පසු අපි මේටම බෙදරත් බිත්තරය එකතු කර ගනිමු. ඔයාලා මේට එකතු කරනකොට සිහින් වෙන්න එසේ කෑලි කඩා පොලොස් මිශ්‍රණයට එකතු කරන්න. දැන් මේ හොඳින් මිශ්‍රණය හොඳින් කලවම් කරන්න. අපි දැන් මිශ්‍රණය සකසා අවසන්. ඊට පසුව මේ විදිහට අපේ හිම තුනි පෙති සාදා කඩල පිටි මිශ්‍රණයේ දමා ගන්න. බෙදීමට පෙර කඩල දාන්න. මේ තියන්නේ අපි පොලොස් පෙති කඩල පිටි බැටරිටි තවරාගත් පසුව. දැන් අපි මේ පෙති අරන් ගැඹුරු තෙලේ බෙදගනිමු. කඩල පිටි බැටරියේ දැමු පොලොස් පෙති අපි මේ අවින් ගැඹුරු තෙලේ බෙදගනිමු. රන්වන් වාඩුවෙන්ට බෙදගන්න. මේ තියන්නේ අද අපි රස නිවසින් සෑදූ පොලොස් බයිට්. ඊළඟට අපේ රස නිවසින් බලාපොරොත්තු වෙන්න මාස්මෙලෝස් සාදන ක්‍රමය.